Hello friends, ඉතින් කොහොමද හැමෝටම? ඉතින් අද අපි අත්හදා බැලීම් තුනක් කරලා යන්නේ Minecraft එකේ. ඉතින් කැමරාව ඉතින් channel එක subscribe කරලා යන්න වෙන අත්හදා බැලීම් තුන බලන්න. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි, ඉතින් ගැම්මට මං ෆස්ට් පර්සන් ඇවිත් තියෙන්නේ. එහෙනම් ඉතින් අපි අපේ මුලින්ම තියෙන මේක කරලා බලමු. ඉතින් ඔය කට්ටිය මුලින්ම ඇන්විල් එකට නේම් ටැග් එකක් දාලා නම වෙනස් කරන්න. ඔය කට්ටිය හැමෝම දන්න නමක් ජෙප් කියලා වෙනස් කරන්න. ඉතින් නම ජෙප්, ජෙප් ඔව් කට්ටිය දන්නේ නැතුව ඇති. හරි, ඉතින් ජෙප් කියලා වෙනස් කරගන්න ගැම්මටම මේ විදිහට වෙනස් කරගන්න. මං ඒ නම දාලා තියෙන හින්දා මට ඒක වෙනස් කරන්න බෑ. ඊට පස්සේ ඔයාට ආසාවක් තියෙනවා නම් මේක දාන්න බැටළුවෙට දැම්මට පස්සේ ඔහොම ගහන්න එපා. කට්ටියට පේනවා ඇති වෙන දේ. Oh my God! Wow! බැටළුවෝ ඉතින් පාට පාට වෙනවා. පාට පාට දැකලා බැටළුවෝ දැකලා නැත්තම් ඉතින් ඔය කට්ටියත් කරගෙන බලන්න ආසයි ඉතින් මචං හැමදාම ඇති කරන්න නැති ඉතින් පාට පාට බැටළුවෝ. හැබැයි ඉතින් ඇත්ත ලෝකේ නෑ, ඒක වෙනම කතාවක්. හරි ඉතින් එහෙනම් අපි යන් අපේ ඊළඟ එක බලන්න. ඉතින් අපේ ඊළඟ එක තමයි මෙන්න මේ නම. ඉතින් මේ නම තමයි ඩිනර් බෝන් කියන නම. ඉතින් මම මේක කලින් ගහගත්ත හින්දා ආයෙ සැරයක් ඉතින් ඕව ගහ ගහ ඉන්න බෑ මට. හරි ඉතින් දැම්මට ඉතින් මේක ගිහින් ඔය කට්ටිය දාන්න හරකෙක්ට දැම්මම වෙනවනේ පේන දේ අම්මට සිරි. ඔය හරි ඉතින් මේක බැටරි එකට දැම්මම ආයෙ සැරයක් ඌ අනිත් පැත්ත ගහලා යනවා. ඉතින් ගැම්මක් තමයි, ඉතින් ගැම්මක් නේ. අඩ සිරාට අඩු සිරාවට තමයි ඉතින් ගැම්මක් තමයි ඉතින් එන්නේ. අපි යන් අපේ ඊළඟ එක මොකද්ද කියලා බලන්න. ඉතින් අපේ ඊළඟ එක තමයි මෙන්න මේක. මොකද්ද මේක? ඩ්‍රම් ද ග්‍රුම් ද මොකක් හරි. ඉතින් කට්ටිය වරද්ද ගන්න නැතුව ගහගන්න. ඉතින් මේක අරගෙන ගිහිල්ලා ඔය කට්ටිය දාන්න මුලින්ම විලේජර් කෙනෙක්ට අම්මට සිරි ඒක. Nice. මත් තමයි ඉතින් කොහොමද විලේජර් කාරය එල්ලෙනවා, එල්ලෙilla ගැම්මක් තමයි. තව ටිකකින් ලාව ගොඩටත් වැටෙනවා. දැන් මං අර මොකෙද්ද අර අප්පට එහෙම කරන්න එපා. ඉතින් දැන් මං මේක ගැලවුවොත් එහෙම අඩේ සිරාවට. ඉතින් දැන් ඊට පස්සේ අද වීඩියෝ එක මං ඉවර කරන්න තීරණය කරනවා. ඉතින් අද වීඩියෝ එක ඔය කට්ටිය එන්ජොයි කරා කියලා හිතනවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉතින් එහෙනම් අදට මං මේ වීඩියෝ එක මෙච්චරයි ගේන්නේ. එහෙනම් කොල්ලෝ අපි ගියා.